ක්‍රිකට් ලෝකයේ සියලුම විස්තර එකම තැනකින් දැනගන්න ඔබ අදත් ආයුබෝවන් කියලා පිළිගන්නවා ක්‍රිකට් ලංකා YouTube චැනලය සමගින්. ජනවාරි 7 වනදා ආරම්භ වීමට නියමිත ශ්‍රී ලංකා පාකිස්තාන T20 තරඟාවලියට මුහුණ දීමට පාකිස්තාන කණ්ඩායම අද ශ්‍රී ලංකාවට පැමිණියා. මෙම තරඟාවලියේ සජීවී විකාශය ඩයලොග් TV ඔස්සේ සජීවීව Sony Sport 10 5 HD channel අංක 124 ඔස්සේද 10 ක්‍රිකට් චැනල් අංක 65 ඔස්සේද ඩයලොග් වීව් ඇප් එක හරහා දුරකථනය ඔස්සේද නැරඹිය හැක. තවද ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාව ඔස්සේ ශ්‍රී ලංකාව වටම ගුවන් විදුලි ඔස්සේ ඇහුම්කන් දීමට හැකියාව ඇත. තවද දේශීය රූපවාහිනී විකාශය සීත TV හිමි කරගෙන තිබෙනවා. සියලු තරඟවලට අදාළව ටිකට් ශ්‍රී ලංකා ක්‍රිකට්.lk web අඩවිය ඔස්සේද ලබාගත හැක. තවද ජනවාරි 5 වනදා සිට උදෑසන 9 සවස 5 දක්වා ප්‍රවේශ පත්‍ර ආර් ප්‍රේමදාස ක්‍රිකට් ක්‍රීඩාංගණයේ, දඹුල්ල ක්‍රිකට් ක්‍රීඩාංගණයේ හා ශ්‍රී ලංකා ක්‍රිකට් ප්‍රධාන කාර්යාලයෙන් ලබාගත හැක. ඒ අනුව තරඟ ආරම්භය මේ මස 7 වන බදාදා සිට ආරම්භ වේ. සියලු තරඟ පැවැත්වෙන්නේ දඹුල්ල ක්‍රීඩාංගණයේදී වන අතර සියලු තරඟ රාත්‍රී 7ට ආරම්භ වනු ඇති. ඒ අනුව පළමු තරඟය ජනවාරි මස 7 වන බදාදා රාත්‍රී 7ටද දෙවන තරඟය ජනවාරි 9 වනදා රාත්‍රී 7ටද පැවැත්වේ. තෙවන මෙන්ම අවසාන T20 තරඟය ජනවාරි මස 11 වනදා ඉරිදා රාත්‍රී 7ට පැවැත්වේ. තවත් මෙවැනි ක්‍රිකට් ලෝකයේ නවතම තොරතුරු දැන ගැනීමට අපව සබ්ස්ක්‍රයිබ් කර බෙල් සලකුණ ක්ලික් කරන්න. ඒ වගේම ඔබගේ වටිනා අදහස් පහළින් කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්න එපා.